රුසියාව මේ මහා පෙරහැරේ අපි ඊයේ දිනේ ප්‍රතිචක්‍රීය වැඩසටහන ක්‍රියාත්මක කරා. සුපුරුදු විදියටම අද දිනේ වැඩසටහන ක්‍රියාත්මක කරලා තියෙනවා. ඉතින් අපේ නියෝජිත මහත්වරුන් පෙරහැර මැද ගමන් කරන ඉතින් ඒ අයටත් ඔයාලා ළඟ තියෙන හිස් ප්ලාස්ටික් බෝතල් මෙහෙම can වගේ දේවල් ලබා දීම කරන්න පුළුවන්. ඒ වගේම පෙරහැර අවසානයේ අපේ බයිසිකල් රථය පැමිණෙනවා. එතකොට ඒ බයිසිකල් රථයට ඔයාලා ළඟ තියෙන ප්ලාස්ටික් බීම can වගේ දේවල් ලබා දීම කරන්න පුළුවන්. ඉතින් අපි බලපිටිය අභිමානවත් ජනතාව විදියට මේ පෙරහැර නරඹන අතරම අපි අපේ නගරයත් පිරිසිදුව තියාගන්න අපි අපේ ඒ මහන්සි වෙන උදව් අපිට හැකියාවට ඒ උදව් කරන්න කියලා අපි ඔයාගෙන් ඉල්ලනවා. ඒ වගේම මේ සුන්දරත්වය නරඹනවා වගේම නගරයේ සුන්දරත්වයත් රැකමින් අපේ ප්‍රෞಢ මං හිතන්නේ අපි බලපිටි ප්‍රෞಢ අභිමානය ලෝකට ගෙනියන්න ඔයාලගෙන් හැමෝගෙන්ම උදව් ඉල්ලනවා. ඉතින් හැමෝටම බොහොම ස්තුතියි. විශේෂයෙන්ම මට මේ අවස්ථාව ලබා දුන්න නිවේදක මහත්තයාට බොහොම ස්තුතියි.